රුපියලක්වත් වියදම් කරන්නේ නැතුව Adobe Firefly වලින් නොමිලේම ෆොටෝ එඩිට් කරමු. කොහොමත් අපි සල්ලි දීලා මොකුත් ගන්න නෑනේ. මේක ෆෝන් එකෙන් කරන්නත් පුළුවන්, PC එකෙන් කරන්නත් පුළුවන්. මං PC එකෙන් කරන හැටි කියලා දෙන්නම්. මුලින්ම බ්‍රවුසර් එක ඕපන් කරගෙන ඉන්කොග්නිටෝ වින්ඩෝ එකක් අරගන්න. දැන් ඔයාට කරන්න තියෙන්නේ ටෙම්පරරි මේල් එකක් හදාගන්න. ඉතින් ටෙම්පරරි මේල් කියලා සර්ච් කරලා මෙන්න මේ සයිට් එක ලෝඩ් කරගන්න. ටික වෙලාවක් ගියාට පස්සේ ටෙම්පරරි මේල් එකක් ඩිස්ප්ලේ වෙනවා. මෙන්න මෙතනින් ඔයාට පුළුවන් ඒ ටෙම්පරරි මේල් එක කොපි කරගන්න. පළවෙනි වැඩේ හරි. දැන් ඔයාට තියෙන්නේ Adobe Firefly site එකේ රෙජිස්ටර් වෙන එක. New tab එකක් අරගෙන Adobe Firefly කියලා සර්ච් කරලා Firefly site එකට යන්න. සයිට් එකේ දකුණු පැත්තේ උඩ sign in කියන තැන එක පාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ create an account කියන එක ක්ලික් කරන්න. ඔයා කොපි කරගත්ත ඊමේල් එක මෙතනින් පේස්ට් කරලා කැමති පාස්වර්ඩ් එකක් දාලා කන්ටිනියු කරන්න. දැන් ඉතින් කැමති ඩීටේල්ස් ටිකක් මේවට දාලා create account කියන තැන ක්ලික් කරන්න. Adobe account එක මේ වෙනකොට හැදිලා ඉවරයි. දැන් ඔයාට පුළුවන් සර්ච් බාර් එකේ Firefly කියලා සර්ච් කරලා Firefly open කරගන්න. දැන් වෙරිෆිකේෂන් කෝඩ් එකක් යනවා ඔයාගේ ටෙම්පරරි මේල් එකට. ඉතින් ඔයාට පුළුවන් මේල් එක හදපු ටැබ් එකට ආයෙමත් ගිහින් මැසේජස් වලින් ඒ වෙරිෆිකේෂන් කෝඩ් එක බලා ගන්න. ඒ කෝඩ් එක මෙතන ටයිප් කරපු ගමන් ඔටෝම Firefly open වෙනවා. ඉතින් Firefly හරහා මේ වෙනකොට AI සම්බන්ධ වැඩ ගොඩක් කරගන්න පුළුවන්. හැබැයි සමහර වැඩවලට ක්‍රෙඩිට් ලිමිට් දෙනවා. එහෙම වුණොත් ඔයාට පුළුවන් ආයෙමත් ටෙම්පරරි මේල් එකක් හරහා ඇකවුන්ට් එකක් හදලා නැවත නැවත මේක පාවිච්චි කරන්න. ඉතින් ජෙනරේටිව් ෆිල් ෆීචර් එක හොයන අය ඉමේජ් වලට ගිහින් ජෙනරේටිව් ෆිල් වලට ගිහින් කන්ඩිෂන් එක ඇග්‍රි කරලා ඔයා කැමති ෆොටෝ එකක් ඕපන් කරගෙන මේ ඉමේජ් එක එක්ස්පෑන්ඩ් කරගන්න, ඔබ්ජෙක්ට් ඉන්සර්ට් කරන්න, රිමූව් කරන්න මේ ඕනිම දෙයක් කරගන්න පුළුවන්. ඉතින් මේක හරි දෙයට විතරක් පාවිච්චි කරන්න. දිගටම මේ වගේ වීඩියෝ බලන්න ෆලෝ කරන්න අමතක කරන්න එපා. Good luck.